ඔය ඇත්ත වශයෙන්ම මම ජනාධිපතිවරණයට ඉදිරිපත් වෙන්නේ අපි ඉදිරිපත් වෙලා අපේ ඡන්දයෙන් අරගෙන දෙවනි මනාප කාට හරි මම නෙවෙයි තීන්දුවගෙන ඒ තීන්දුවගෙන මුස්ලිම් සමාජයේ තීන්දුව අරගෙන නැත්නම් අපේ ප්‍රශ්නයට තීන්දුව දෙන්න පුළුවන් කියලා විශ්වාස කරන අපේක්ෂකයකට දෙවනි මනාප පළවෙනි මනාප මට දීලා දෙවනි මනාප කාට ඒ කාට එකකින් මේ පළවෙනි දෙවනි එක්කෙනෙක් එක්කෙනාට දෙන්න කියලා මම නෙවෙයි මුස්ලිම් ජාතිය සමාජයේ සිවිල් සොසයිටි ඒ සම්බන්ධ දෙනුන්දේ